බලන්නකො මෙන්න මේ සෙලව දිහා. මෙයා ඕඩර් 66ක් කරලා තියෙනවා. කෙලින්ම කිව්වොත් මෙයා කරන්නේ ෆොටෝ එකේ තියෙන ඇඳන් ඉන්න ඇඳුම පාට වෙනස් කරන එකයි ඒකට වෙන ඇඳුමක් ඇඩ් කරන එකයි. මෙයාගේ බේසික් පැකේජ් එක ගත්තාම මෙයා දෙන ඩොලර් 5කට අපි බලමු ඕඩර් 66 ඩොලර් 5න් ගුණ කරලා මම 66 ගහගෙන 330න් ගුණ කරනවා. ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ වගේ ගානක් එනවා. මෙයා මේක කරලා තියෙන්නේ මෙයාගේ ෆොටෝෂොප් එඩිට් කිරීමේ තියෙන හැකියාවෙන්. අපි බලමු මේක කරන්නේ කොහොමද AI තාක්ෂණයෙන් කියලා. පල්ලයට ගෙන් බලා ගන්න පුළුවන් මෙන්න මේ වගේ තව එයාගේ කීටිය. අපි බලමු කොහොමද දැන් මේක AI වලින් කරගන්නේ කියලා. ඔයාගේ Chrome එක ඕපන් කරගෙන ඔයා ගහගන්න Adobe Fliply කියලා. ඔයාව මෙන්න මේ වගේ තැනක එනවා. මෙන්න මේ ලින්ක් එක ටච් එකක් දෙන්න. ඊට පස්සේ ඔයාව මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකට එනවා. මේකෙන් ටිකක් පල්ලයට ගිහුවම මෙන්න මේක උඩ ටච් එකක් දෙන්න. ඒක උඩ ටච් එකක් දුන්නාට පස්සේ මෙන්න මෙතන sign in කියලා වැටෙනවා. මෙන්න මේක උඩ ටච් එකක් දීලා ඔයාගේ email එකකින් මේකට sign in වෙන්න. ඊට පස්සේ වල මෙන්න මේ වගේ පොප් අප් වෙනවා. මේකේ ඇග්‍රී කියන එකට ටච් එකක් දෙන්න. හරි එහෙම සයින් වුණාට පස්සේ ඔයාලා අප්ලෝඩ් ෆොටෝ කියන එක ටච් එකක් දෙන්න. ඊට පස්සේ ඔයාගේ ෆයිල් එකෙන් ඔයා කැමති ෆොටෝ එකක් මේකට අප්ලෝඩ් කරගන්න. හරි මම මෙන්න මේ විදිහට ෆොටෝ එකක් අප්ලෝඩ් කරගත්තා. ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ මෙන්න මෙතන බෑග්ග්‍රවුන්ඩ් කියන එකට ටච් එකක් දෙන්න. ඊට පස්සේ ටිකක් මෙහෙම එන්න ලෝඩ් වෙලා එයාගේ ෆොටෝ එකේ බෑග්ග්‍රවුන්ඩ් එක අයින් වෙනවටම ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ ඔයාගේ අතින් මේ ෆොටෝ එකේ ඇඟ කොටස මකා ගන්න එක මෙන්න මේ විදිහට. හරි එන්න මේ විදිහට මකාගත්ත පස්සේ මෙන්න මෙතන යට බාර් එකක් තියෙනවා. මේ උඩ මෙන්න මේ මම ටයිප් කරන විදිහම ඔයා ටයිප් කරගන්න. එන්න එහෙම ටයිප් කරගත්තට පස්සේ මෙන්න මෙතන ජෙනරේට් කියන උඩ ටච් එකක් දෙන්න. ඊපස්සේ ටිකක් අල්ලලා ඔයාලට මෙන්න මේ විදිහට ඔයාගේ ෆොටෝ එකට ඇඳුම් මාරුලා ඇඩ් වෙනවා. මම දැන් මෙතන මගේ මට සෙට් වෙනකම් මම ෆොටෝ එක ජෙනරේට් කරගන්නවා. හරි මට දැන් මෙන්න මේ විදිහට ෆොටෝ එක සෙට් වුණා. දැන් මෙන්න ඩවුන්ලෝඩ් කරන ටච් කරලා මෙන්න මෙතන කන්ෆර්ම් කියන ටච් එකක් දෙනවා. ඊපස්සේ ෆොටෝ එක ඔටෝම ඩවුන්ලෝඩ් වෙනවා.
පස්සේ මම මෙන්න මේ විදිහට ෆොටෝ එක ඕපන් කරගන්නවා. ඩවුන්ලෝඩ් කරගත්තට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන වෝටර්මාර්ක් එකක් තියෙනවා. අපි මේ වෝටර්මාර්ක් එක අයින් කරගමු. ඔයාලට කරන්න තියෙන්නේ මෙන්න මේව මෙවට ටච් කරලා එඩිට් ගිහින් මෙන්න මේ ටික කට් කරලා මෙන්න මේ ගානට හදාගෙන මෙතන සේව් දෙන්න. ඊපස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මේ ෆොටෝ එක මෙන්න මේ විදිහට වෝටර්මාර්ක් එක රිමූව් වුණා. ඔයාලත් මෙන්න මේ වගේ එකක් අයිප් එකට අප්ලෝඩ් කරලා බලන්න.